Hello guys, welcome back to another gameplay video. So අද අපි play කරන්න යන්නේ Raya Sri Lanka old version. බලන්න නැති අය කලින් වීඩියෝ එකේ ඇති ඒක බලන්න. ආ subscribe කරලා like කරලා share කරන්න. අපි බලමු. බස් එකක් එනවා, තව පොඩින්ම හැප්පෙනවා. යමුකෝ. බලමුකෝ හැමතැනම තියෙනවා. ඔතන බස් එකක් නම් තියෙනවා. මං සද්ද එනවා දන්නේ නෑ. එහෙම නැත්තම් ගණන් ගන්න එපා, කමක් නෑ. බස් එක නම් සුපිරි කරන්න දාපු එකක්ද? එතන කවුරුත් පේන්නේ නෑ. අපි බස් එක හොරෙන් අරන් යමුකෝ චුට්ටක්. ආ ආ කවුරු හරි එනවද කොහෙද? අපි කමක් නෑ, අපි ටක් ගාලා යමු. ගේම නම් අවුලක් නෑ, සුපිරි. කැමරාස් ටික දන්නේ නැද්ද පොඩ්ඩක් මේ දවස් ටික වහිනවා, ඒක හන්දා කැමරා නම් තියෙනවා මොනවාද කැමරා. බස් ගේම සුපිරි. කලින් තිබ්බද දැන් ඔයාලට අප්ඩේට් එක ගන්න විදිය කලින් වීඩියෝ එකේ ඇති. ඕල්ඩ් වර්ෂන් කියලා ගහන්න ඕන Google ගිහිල්ලා ඩ්‍රයිවිං සිමුලේටර් ඕල්ඩ් වර්ෂන් කොහේ යනවද මන්ද ඉන්න හරියට මේක දාගන්න බං. දන්නවනේ බං අපි ඉස්සර ගහන ඒවා ඔයා අම්මා නම් ඒවා තමා ආතල්. ඉතින් ඩ්‍රයිවිං සිමුලේටර් ඕල්ඩ් වර්ෂන් මම ඔයාලට පස්සේ පෙන්නන්නකෝ. තව හොඳ හොඳ ගේම් තියෙනවා හරිද? ඔයාලා ඒවා ගහලා නැතුව ඇති. අපි යන්නේ මට මතකත් නෑ හරියට. අයියා පොඩ්ඩක් ඔව් හැප්පේ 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 කියන්නේ හැප්පිලා තමයි තියෙන්නේ. අපි ඔක DJ එක දාන්න යන්න. DJ එක තව සුපිරියටම තියෙනවා. බස් ගේම් එක මරු හරිද? මරු කියන්නේ මම ඔයාලට පෙන්නන්නම්කෝ. ඩ්‍රයිවිං සිමුලේටර් එක වගේම තව බස් ගේම් එකක් හරිද? ඒකේ කෙලින්ම තියෙන්නේ ශ්‍රී ලංකා බස් එකක් තියෙනවා. ඊට පස්සේ තව බස් වගේ තියෙනවා. මං කියවනවා වැඩි ඇති, ඒක ගණන් ගන්න එපා. දන්නේ නැද්ද? හරිද? සේරම තමයි ඉතින් ආතල් එකේ යන්න තියෙන්නේ. ඕන්න දැන් වල වගේ ඔය දන්නේ නැද්ද ඔය අම්මට උඩු බං පෙරළුණා කියහන්කෝ. මේකනේ සීන් එක. දැන් බස් එක ගහලා නෑනේ. හරිද මං උඹලට අර කියන ගේම් ටික පෙන්නන්න ඉඳපන් ඈ. Play Store යන්කෝ. Play Store ගිහිල්ලා ඔයා මෙතනින් මෙහෙම බලන්න එපා. ඔයා චුට්ටක් මම ඔය බලන්න. ඔයාලා මෙතනින් බලන්න හරිද? මෙතන තියෙනවා ගේම් නෑ බස් වල අප්ඩේට් දෙන්න එපා හරිද? අප්ඩේට් දුන්නට වැඩක් නෑ. අප්ඩේට් දුන්නොත් ඉතින් ආයේ මුලින් ඉඳන් ගේම් එක ඩවුන්ලෝඩ් කරන්න වෙනවා. ඔයාලට හොඳ ගේම් එක තමයි මේක. මේ ගේම් එක සුපිරි හරිද? ඔක හෙන ආතල් ගේම් එකක් ඒක ඔයාලට හොඳයි. මං තව පෙන්නන්න. මේක ඕකෙන් උඹලා ගහලා ඇති බං ඒක සුපිරි ගේම් ඈ. ඔයා තියෙනවා ග්‍රැනි අනම් මොන ඔය දාන්න නැද්ද ටිකක්. හරිද? මේ වෑන් ගේම් එක අලුතෙන්ම ආයා ඒක ශ්‍රී ලංකාවේ හදලා තියෙන්නේ. මං ඔයාලට කිව්වේ අර ශ්‍රී ලංකාවේ වගේ අර බස් ගේම් එකක් තියෙනවා කියලා. පොඩ්ඩක් හිටපල්ලා. බස් සිමුලේටර් කියලා ගහපුවාම මෙන්න ගේම් එක හරිද? ඔයාලට ඕක එකක්. මේක ඔහොම තිබ්බට ආයේ ලංකාවේ බස් එකක් තියෙන උඹලා ඩවුන්ලෝඩ් කරලා බලපන්. කැමති නම් ඩවුන්ලෝඩ් කරපන්, ඒක අදාළ නෑ. ආය මේ උඹලා ප්ලේ කරනවා නම් ඉඳපන්කෝ පෙන්නන්න තිබ්බා. තව එකක් තියෙනවා. ඒකේ ගේම් සුපිරිය. පොඩ්ඩක් ඉඳපන්කෝ.. Player bus game. ආ වැරදුනා චුට්ටක් ඈ. ඔහොම කියලා ගහපුවාම මම පල්ලෙහාට යද්දි පේන්නේ නෑ. ඔක්කො නෙමෙයි හරිද? ආ චුට්ටක් බලන්න ඔයාලට කැමති නම් ගන්න. ඔයාලට පෙන්නන්න ඉන්න. මේකෙන් ඉන්න චුට්ටක් වෙලා යනවා යටටම පලයල්ලා හරිද? ගිහින් මේ හරිය චුට්ටක් බලපල්ලකෝ. ඒක නෙමෙයි. නෑ බං ඒක තිබ්බ කොහේ හරි. පල්ලෙහාට පල්ලෙහාට පලයන්ලකෝ. ඊට පස්සේ අලු පාට බස් එකක් වගේ එකක් පෙනෙයි. උඹලට පෙන්න මේ තියෙන්නේ මෙන්න භාණ්ඩය හරිද? ඕක තමයි සුපිරි බස් ගේම් එක හරිද? ඔය වගේම තව ගේම් තියෙනවා බං. තව හොඳ ගේම් එකක් පෙන්නන්නම්. මේ මේක Really Pearl Extreme Racing කියන එක. ඕක නම් ප්ලේ කරලා දෙන එක සුපිරි ගේම් එකක්. දෙපන්නකෝ උඹලට තව තිබ්බා බං ඒකේ පෙන්නන්න අමාරුයි. ඔන්න ඔය ටික විතර අදට විතරයි මේ සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා කමෙන්ට් කරලා ඇඟෙන් කෑල්ලක් අඩු වෙන්නේ නෑනේ සේරම කරලා හරිද? කෙලින්ම ලයික් දාලා සේරම කරලා තියපල්ලා එහෙනම් අද අපි සමුගන්නවා හරි.